ඈ? ආයෙ පාරක් ගියනේ. ඈ? ඔව් ඔව්. තව එක පාරක් ගිහලා ඈ? අර පෙට්‍රල් පෙට්‍රල් එක ගෙනවද? ඔව් ඔව්. මං ගන්නවා මං. ඒ අම්මා කොට දෙන්න. අම්මා එන්න. ඔයා මෙහාට එනෝනි. ඔයා එන්න. ඔයා වැටෙයි. හරි යන්. හරි. යන්කෝ. අර 10 දෙනාත් අරන් දෙන්න එහා පැත්තට යන්න ඕක කරන්න දාලා. තර්ණකොල්ල ටික දාලා එහා පැත්තට යන්න බෑ. එහා පැත්තට යන්න බෑ. ෆෝන් එක පොඩි දෙන්න මාර කෑම. අර තර්ණකොල්ලේ කට්ටියක් ඉන්නවා බේර ගන්න. අර තව 10ක් ඉන්නවා. ගිහිල්ලා එකපාරක් ගිහිල්ලා. අහන්න. අහන්නද? ප්‍රියන්ත අර 10ක් අරන් එන්න. නේද? කට්ටිය අඩු කරලා යන්න. දැන් දන්නවනේ ඔයාලා. අනිත් අය බොරුවට පිටලා යන්න එපා. දෙතුන් පාර ආයෙ යන්න බෑනේ. මෙහෙ මෙහෙ. ආ ඒකනේ වැඩේ. පහක් යන්න ඕන අනිවාර්යයෙන්. උඩේ ගේන්න ඒ. ඔය අර වෙනවා. ඔය ඉන්නේ. ආ. දැන් ඔය පැත්තට එනවා. වයිස් රේට් කේස් එකද? ආ බලන්න ඒවා බලන්න ඒවා බලන්න. ආ කෑම ගෙනියන්න බෑ කිව්වා. ඒක අරන් එන්න යන්නේ. අරන් එනවා. අරගෙන එනවා. ඒකට යන්න බෑ. යන්න බෑ. ඔයාලා යන්න. ඒකට යන්න බෑ. වතුර මෙතන හිරි වෙච්ච උන් මිනිස්සු ටික ගන්න බෑ. තමයි ඒ කට්ටිය කෝල් කරලා කියන්නේ කෑම. ඉන්න ඒ කට්ටිය ගේනවා. අරන් එන්න යන්නේ. කවුරුත් කොටු වෙලා නෑ. කොටු වෙලා ටික තමයි ගන්නෙ. දැන් මේ අර දැන් දැන් තරුණකොල්ලට යන්න යන්නේ මේක. ඔය ඉන්න කට්ටිය තමයි කියන්නේ කන්න ගේන්න කියලා. බඩේ කන්න දෙන්න. ඔව් වෙන මොකින් හරි අරින්න මේක මිනිස්සු අර ඒගොල්ලෝ කට්ටිය කොටු වෙන කියන්න කියන්නේ. නෑ නෑ ඒකට නෙමෙයි මේ පන්සල ගාව. පන්සල ගාව මේ මෙතන ඉන්න කට්ටිය ඒකට යන්නේ අපි මෙතනින්ම අරහේ යනවා මේ අර මෙතනින් දානනේ බලන්න අරහේ යන්නේ මිනිස්සු ටික ගත්තට පස්සේ ඕන එක. අපි ඊට පස්සේ අර ඔව් මේ අවසාන රොඩ් මේ කියන්නේ අරහේ යන්න බෑ අර ඔයාලා ගිහින් කන්නකො යන්න. අර අතනින් පස්සේ සැඩ පාර මේ පාර කෙළි යන්න බෑ සර් අර ගහක් තියෙන කේස් එක තමයි තියෙන්නේ. ඔව් ලයිට් ඔය යනවා නෙමෙයි ඔය ගහගෙන යන්නේ. ගිහිලා වදිනවා ඤරස් ගාලා. ඒ මනුස්සයා අර වදින හින්දාම යන ඈ..